තිබේන කොයි දේවල් රස වේවා මලි බොඹරු මෙන් පිරිවර ඇති වේවා අවුවේ තිබේන රැස් මානා අඩුවේවා ගෞවෙන් ගෞව දිව මාලිග සෑදේවා බොජුන් වැලඳු මගේ හිමි සඳට උනිබන්ද බොජුන් රස කරදුන් වලඳන්ට සුවඳ පලා පල වැවියන් හිමියන්ට සුවඳ මල් නිතර පිපියන් රන් කඳට කාරණාව බුදු වෙනවා ලකුණු දැනේ නෑර කැටුව ආවා මම සරණ ගෙමේ භාවනාව තොර නොකරමි සිතින් නනේ මාලිගාවේ අඳුරුයි සුවා